Hello කොහොමද? Welcome to MapPin guys. අන්න අද අපි ඇවිල්ලා ඉන්නේ අමුතු sushi train කියලා අමුතු විදිහට sushi serve කරන තැනකට. මොකද අපි කලින් කවදාවත් මෙල්බන් වලදී මේක මෙහෙම කාලා නැහැ. මෙතෙන් මෙතෙන් තියෙන කාඩ් එකේ තියෙනවා ඒගොල්ලෝ මම ඇහුවේ කොහොමද අපි මේක දැනගන්නේ කීයද කියලා. එතකොට මේ හැම ප්ලේට් එකකම මේ පාට ප්ලේට්ස් තියෙනවා. මේ බ්ලූ ප්ලේට් එක. එතකොට මේ තව ග්‍රීන් ප්ලේට්ස්. ඕක ග්‍රීන් ඊට පස්සේ yellow. එහෙම තියෙනවනේ. ඒ අනුව මෙන්න මෙතන තියෙනවා ඒවැ ගණන්. මම මේ කල්පනා කරේ මේක හොයාගන්න. හරි වෙනස් ඉතින් ෂෝ. Tuna, avocado එක රතු බත් ජාතියක්. Sushi खाद्दी soya sauce තියෙනවා. ඊට පස්සේ wasabi. මෙතන wasabi තියෙනවා, ඉඟුරු තියෙනවා. ඊට පස්සේ මේ මොනවද දන්නේ? ඉඟුරු. ඉඟුරු කැමති එකක් දාගෙන ගන්න පුළුවන්. අපි normally wasabi එක තමයි ගන්න. තමයි මට සීවීඩ් මේවනේ සීවීඩ් කපින්න මේ තියෙනම ආසම එකක් ඉස්සෝ. මාත් කනවා ඒ ඉස්සම. Then, nanti ni amu mal. crab meat. Crab meat. Crab meat over high. මේක Meat. Crab meat. නෑ. ඔය ඉස්සෙල්ලා ගත්ත crab meat. Oh, එහෙම නෑ. මේ තියෙන ස්මෝක් සම්. smoked salmon. මේ උන් අර ඉකිරියෝ කියන්නේ. මේ තියෙන ඉකිරියෝ. ඔව්. ඒ බලන්න මේ. ඊට පස්සේ මෙතන තියෙන්නේ අපි ගන්න එක විතරයි අරේනේ මොකද නැත්නම් ඒක හොඳ නෑනේ. මෙතන මාළු බිත්තර. ඒක කියන්නේ කැවියර්. කැවියර්. ඔයාලා ගොඩක් කලින් ඉඳලා අපෙන් අහලා තිබ්බා යන තැන්වල කෑම කනකොට වීඩියෝස් දාන්න නැද්ද කියලා. ඔන්න අපි මේ වීඩියෝ එකකින් හිතුවා අපි හිතුවේ ඉතින් වෙනස් කෑමක් දැක්කොත් පෙන්නන්නම් කියලා. මොකද නැත්තම් විශේෂයක් නැහැනේ. මෙතන ඇත්තටම හරි වෙනස්. අපි පළවෙනි පාර try කරන්නේ ඔයගොල්ලෝටත් පෙන්නන්න ඕන කියලා හිතනවා. බෝන්චි දින 8 විතරයි කන්නේ.
then snow beans. ඒක කන්නේ අයි වෙන්න. dumpling. නෑ ටේ. මෙහෙම තමයි කන්නේ. ඒ විදිහට තමයි කන්නේ මම කන්නේ ඒවා. ඒක නිකම් මේ ස්මෝකි රාප්. ස්මෝකි රහක් තමයි. මොකක්ද ගන්න? නේද? ඒක හරි ගන්න. ඕන කන්නේ එක. ඒක නෙමෙයි. wasabi. wasabi එක වදින්නේ මෙහාට. කපාල. එලෙමන්ට්වත් අදින්න. green tea. මෙන්න දැල්ල. මෙන්න තියෙන පුතේ බූවල්ලෝ. තියෙන ඔක්ටෝපස්. ඔයා කන්නේ නැද්ද? ඕ. කන්නේ නැද්ද? ලොකන්දයන්. ඕ. දෙල්ල. වික්ටෝරියස් කියලා මාත් කරනවා. දාලා කණ්ඩායනේ අමු බූවල්. රහද? බබ්ලි. පෙන්න. හරිපා. බූවල්. දැන් ටෙන්ටිකල්ස් තියෙනවා. සාදි පාරක් වැදුනා. නහයෙන් කටින් එන්නේ. දැන් කන්නේ යන මගේ ෆේවරිට් ඉස්සෝ. ආයත වෙනස් જાතියක් කන්න යන්නේ. මිනිස් පොඩි ඉහළ තියෙනවා කියලා. මෙන්න මේක බලන්න ආවි කියලා. ඒක මිරිස් කුඩු. මේ තව જાතියක්. ඒක මොකක්ද කියලා දන්නේ නැහැ. බලමු පොඩ්ඩක් කාලා. මේකට ගණන් අඩුම එකක්. මේක ගොඩක්ම ගණන් අඩුම එක කිව්වා. ගොඩක්ම කියන්නේ $4යි එන්නේ. vegetable. මේක මීට් එකක් නෙවෙයි. මේක vegetable මොකක් හරි. fried vegetables. නෑ fried vegetables. king crab. අමුද නේ? අකුළුනේ. අමුද? නෑ. බන් අකුළුව තැඹිලි පාටේ නේ ඉව. නෑ ලස්කා කින් කරා. මේක king crab
අද අපි කවුවා. Ready මොනවද තව? අපි මේ vlog එකේ ඉඳලා ඔයගොල්ලෝ තවත් රික්වෙස්ට් කරපු එකක් තිබුණා අපි යන තැන්වල කන්නේ මොනවද කියලා. ඉතින් අපි මේ ටුවර් එකේදී අපේ ක්වීන්ස්ලන්ඩ් ටුවර් එකේදී අපි කෑවේ මොනවද? ඒතර අපි මේ විශේෂයෙන් අපි හදාගත්ත දේවල් මොනවද? ෆුඩ් රිවිව් එක මේ vlog එකකින් බලන්න. මොකද අපි හිතුවා දිගටම අපි ටුවර්ස් කරද්දී ෆුඩ් රිවිව්ස් උත් ඇඩ් කරන්න ඕනේ කියලා. මොකද ඔයාලා ගොඩක් අහපු නිසා ඉතින් අපි ගොඩක් එන්ජොයි කරනවා ඒකත්. thank you so much අපිට රික්වෙස්ට් කරාට. අපි බලමු දැන් අපි මෙතන කාලේ ඉවරයි. තවත් කොහෙට හරි ගිහිල්ලා ආයෙත් මොනවද කන්නේ කියලා අපි ඔයාලට පෙන්නන්නම්. සුෂි ට්‍රේන් එකෙන් බහින්න යන්නේ. සුෂි ට්‍රේන් එකෙන් අපි බැහැලා යන් තව ඉස්සරහට යන් බලන්න මොනවද අපි කන්නේ කියලා පෙන්නන්න. මොකද මේ වගේ දෙයක් වුණාම ඔයගොල්ලන්ට මෙහි ආවොත් ලේසියි මේ තැන් හොයාගන්න මොනවද හරි විශේෂ කෑම තියෙනවද කියලා බලන්න. මේන් පර්පස් එකත් ඒක. සහ අපි කොහොමද එන්ජොයි කරන්නේ කියලා පෙන්නන්න. ඔයාලටත් ගොඩක් මෙහි ආවොත් මේ විදිහට එන්ජොයි කරන්න පුළුවන් කියලා. එතකොට ඔයගොල්ලෝ දන්නවනේ. ජපානයේ නම් මේ වගේ සෑහෙන්න ඇති. ක්වීන්ස්ලන්ඩ් වල අපි දැක්කේ පළවෙනි පාරට. අය ඕස්ට්‍රේලියාව අපි මෙල්බන් දැකලා නැහැ. ඔව් මෙල්බන් වල දැක්කෙත් නෑ. ඇති තියෙන්න ඇති නමුත් අපි ගිය තැන්වල අපිට හම්බුන්නේ නැහැ. ඔයගොල්ලෝ දැකලා තියෙනවා නම් මෙහෙම තරම් කමෙන්ට් එකක් දාන්න අපිට ලංකාවට අහම යන්න හැරි. ඔව් නැත්නම් මෙහි මෙල්බන් අපේ ඕස්ට්‍රේලියාවේ යාළුවෝ ඉන්නවා නම් ඒගොල්ලෝ දන්නවා නම් මේ වගේ තියෙන තැන් අපිට පොඩ්ඩක් ලින්ක්ස් දාන්න. දැන් අපි ආස යන්නේ ඒ තැන් වලට. ටැක්ස්ටන් වල තිබ්බා සුෂි නෙමෙයි හැබැයි. හරි.